ආයුබෝවන් SLR Academy YouTube channel එකට ඔයාලව අදත් වෙනද වගේම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට වැදගත් කියන මැහුම් ටිප්ස් එකක් කියන්නේ මේක සාමාන්‍යයෙන් ගොඩාක් අය ආස ඇඳුම් විලාසිතාවක්. ඒ කියන්නේ පොඩි අයට මහද්දී අපිට ගොඩක්ම මේක වැදගත් වෙනවා අපේ ඇඳුම ලස්සන කරගන්න. මේ විදිහේ හැට් එක කොටස මම කපාගෙන තියෙනවා. ඒ වගේම පේපි ස්ට්‍රිප් අරගත්තා. දැන් මේ අරගත්තේ මගේ බේබි කොලර් එක හදාගන්න. මෙන්න මේ වගේ සුදු පාටින් රෙදි කොටසක්. ඒක ඔයාගේ ඇඳුමට ගැලපෙන පාටකින් ගන්න. ඒ වගේම පේපි ස්ට්‍රිප් අරගන්න. මෙන්න මේ ටිකෙන් තමයි අද මම මේ වීඩියෝ එක කරන්න යන්නේ. ඉතින් ඔයා වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් ඔන්න මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. හරි. ඔන්න මම දැන් මේ හැට් එක කොටස මේ විදිහට හදාගෙන තියෙන්නේ. මුලින්ම අපි කරගන්න ඕන හැට් එක කොටස මෙන්න මේ විදිහට හොඳ පිට පැති දෙක එක මත එක හිටින තියාගෙන උරහිස් දෙක මූට්ටු කරගන්න ඕන. මෙන්න මේ විදිහට මම මේකේ උරහිස් දෙක මූට්ටු කර ගන්නවා. ඉතින් මම හිතනවා ඔයාලා ආස වෙයි කියලා මේ බේබි කොලර් මහන විවිධාකාර ක්‍රම තියෙනවා. මේ අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් ලේසි ඒ වගේම පහසු ක්‍රමයක්. ඉතින් ඔයාලට කැමති ක්‍රමයක් අත්හදා බලන්න පුළුවන්. මෙන්න මේ විදියට උරහිස් දෙක මම මහ ගන්නවා. ඕලොක් එකක් තියෙන කෙනෙක්ට මේ වෙලාවේ ඕලොක් කර ගන්නත් පුළුවන් උරහිස්. බලන්නකෝ මෙන්න මේ විදියට. ඉතින් මේ විදියට උරහිස් දෙක මහගෙන ඊට පස්සේ මම හදන්නේ මට අවශ්‍ය කරන කොලර් කොටස කපා ගන්න. ඉතින් ඒ සඳහා මම මෙන්න මේ විදියට සුදු පාටින් තමයි ෆැබ්‍රික් පාවිච්චි කරන්නේ. ෆැබ්‍රික් එක මෙන්න මේ විදියට දෙකට නමා ගන්න. ඔයා මහන්න බලාපොරොත්තු වෙන පාටින් ෆැබ්‍රික් එක දෙකට නමාගෙන මෙන්න මේ විදියට තියාගන්න. මේ විදියට මැදින් වගේ වෙන්න තියාගන්න ඕන. ඊට පස්සේ කරේ ප්‍රමාණයට ඔයා මෙන්න මේ විදියට ඇඳ ගන්න. ඇඳගෙන ඒ ඇඳගත්ත ප්‍රමාණයේ ඉඳන් අඟල් 2.5ක් අඟල් 2.5ක් මෙන්න මේ විදියට පිටතට ලකුණු කරන්න ඕන. අඟල් 2.5ක් මෙන්න මේ විදියට ලකුණු කරගෙන බලන්නකො මෙන්න මේ විදියට 2.5ක් ලකුණු කරගෙන මෙන්න මේ විදියට ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට මේ කොලර් එක මීට වඩා ලොකු වෙන්න ඕනි නම් 3.5ක් වුණත් ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේ කොලර් එක මම තව හැඩ කරගන්න මෙන්න මේ විදිහට එකට මැදින් හරියට නවා ගන්න ඕනේ. ඒ සඳහා මෙන්න මේ විදිහට ඔයාලට මේ දෙකොනේ බලලා හරි මැද ලකුණු කර ගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙකට නමාගෙන ඔයා කොලර් එකේ මෙන්න මේ විදිහට අග කොටස පොඩ්ඩක් හැඩ කර ගන්න ඕන. ඉතින් ඒක ඔයාලට කැමති ප්‍රමාණයක් හැඩ කර ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඊට පස්සේ මම මේක කපා ගන්නවා. ඉතින් අපිට මේ වගේ කොටස් දෙකක් ඕනි කරනවා අපේ මේ අද කොලර් එක මහ ගන්න. ඉතින් ඒ විදියටම මම තව කොටසක් රෙදි කොටසක් දෙකට නමලා මේ විදියට පින් එකක් ගහගෙන අපි කපාගත්ත කොටස ආධාරයෙන් මම තව කොටසක් මේ විදියට කපා ගන්නවා. මේ තියෙන එක කොටසක් මේ තියෙන අනිත් කොටස. හරි. ඊට පස්සේ මම මේ විදියට අර ප්‍රමාණයෙම පේපි ස්ට්‍රිප් කපා ගන්න. පේපි ස්ට්‍රිප් අපි කපා ගන්නේ අපේ මේක හොඳට ශක්තිමත් ගන්නට තියෙන්න ඕනි හින්දා නැත්තම් කොලර් එක ඇකිලෙන්න බලනවා. මේ විදියට පේපි ස්ට්‍රිප් කපාගෙන තියාගත්තම හරි ලස්සනට මේක ගන්නට හිටලා තියෙනවා. ඊට පස්සේ ඔයා මේ විදිහට පේපි ස්ට්‍රිප් එක තියාගෙන අයන් කරගන්න ඕන. බලන්නකෝ මේක රෙදි කොටසකට හොඳට මේක හිටලා අයන් වෙලා තියෙනවා. එතකොට අපිට පහසුයි මහ ගන්න. අපේ එක කොටසකට මේ වගේ කොටස් දෙකක් කපා ගත්තනේ. අපි දැන් හදන්නේ එක මහ ගන්න. මේ තියෙන්නේ පේපි ස්ට්‍රිප් එක අලවපු කොටස. ඒක උඩින් පේපි ස්ට්‍රිප් එක පැත්තෙන් නෙවෙයි අනෙත් පැත්තෙන් ඔයා මෙන්න මේ විදිහට තියාගන්න. ඒ කියන්නේ කොටස් දෙකේ හොඳ පිට පැත්ත ඇතුළට එන විදිහට තියාගෙන මේ වටේට මහ ගන්න ඕන. මෙන්න මේ විදියට ඔයා වටේට අතින් කරකවගෙන මහ ගන්න. හරි. මෙන්න මේ විදියට මහගෙන තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ පේපි ස්ට්‍රිප් එක ඇතුළට එන්න මෙන්න මේ විදියට හරව ගන්න. හරව ගන්න කලින් ඔයා තනින් තන පොඩි කට් මාක් දාගන්න. එතකොට හරිම පහසුවෙන් අපිට මේක හරව ගන්න පුළුවන්. මෙන්න මේ විදියට පේපි ස්ට්‍රිප් එක ඇතුළට එන විදියට ඔයා හරව ගන්න ඕන. ඉතින් ඔයා වීඩියෝ එකේ මෙතන තේරුම් නැති කෙනෙක් ඉන්නවනම් අපැහැදිලි වුණ කෙනෙක් ඉන්නවනම් නැවත වීඩියෝ කොටස බලලා ඔයාට ඒක පැහැදිලි කරගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදියට හොඳට ඇතුළට එන්න හදාගෙන ඔයා මේක හොඳින් අයන් කරගන්න. එතකොට මේක ලස්සනට හිටලා තියෙනවා. ඉතින් මේ ආකාරයටම මම
අනිත් කොටසත් හදා ගන්නවා. මේ තියෙන හදාගත්ත කොටස් දෙක අපි දැන් බලමු මේක මහ ගන්න විදිය. ඉතින් මගේ අරමුණ අද මේ ආකාරයට මහන එක නෙවෙයි. හැබැයි ඔයාලට මෙන්න මේ විදියට අපේ මේ හැඩය උරහිස් දෙකට එන විදියට මහ ගන්නත් පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත. ඔයාලට මේ විදියට මහ ගන්නත් පුළුවන්. හරිද? අද මම මහන්න යන්නේ මෙන්න මේ විදියට තියාගෙන. ඒ කියන්නේ හරි මැදට මේකේ හැඩේන විදියට තමයි අද මම මේ කොලර් එක මහගන්නේ. මෙන්න මේ විදියට. මේ හැඩය හරි මැදට එන විදියට තමයි මහගන්නේ. ඉතින් ඔයාට කැමති විදියකට මම අර මුලින් කිව්ව ආකාරයට උනත් ඔයාට මහ ගන්න පුළුවන්. ඉතින් ඒ කැමති ආකාරයට ඔයාට කැමති මොස්තරයකට මේක මහ ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක මහ ගන්න තමයි හදන්නේ. මෙන්න මේ විදියට හරි මැදින් තියාගෙන ඔයා කර වටේට මේක තියාගෙන මහ ගන්න ඕන. ඔයා ආදුනික කෙනෙක් නම් මේ විදියට එක සැරේට මහ ගන්න අමාරුයි නම් ඔයා මුලින්ම මේක කර වටේට තියාගෙන ගානට තියාගෙන පින් කර ගන්න ඕන. ඒක හොඳට මතක තියාගන්න. මොකද පින් කරන්නේ නැතුව මහ ගන්න ගියොත් ඔයාට මේක වරදින්න පුළුවන්. අතට හුරු කෙනෙක් නම් ඔයාට මේක පින් කරන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ ආකාරයට අතින් අල්ලගෙන කර වටේට තියාගෙන මහ ගන්න තමයි තියෙන්නේ. ඉතින් බලන්නකො අපි හරියටම මැනලා කියලා ගත්ත නිසා කිසිදු වෙනස් වීමක් වෙන්නේ නැතුව අපි ගානටම මේක මහගෙන තියෙනවා. ඉතින් අපේ කරේ ගානටම අපිට කොලර් එකක් ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති ආකාරයකට මං කිව්ව විදියට මහ ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා බයස් පටියක් අරගෙන මේ කර බයස් කර ගන්න ඕනේ. ඉතින් කරකට පයිපින් අල්ලන ආකාරය මම ඔයාලට වීඩියෝස් වල කරලා තියෙනවා. ඉතින් ඒ විදියට මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් බයස් පටිය මුලින්ම දෙකට නමාගෙන කර වටේට තියාගෙන මහ ගන්න. බයස් පටියක් කපලා අරගන්න. ඒක කපලා අරගෙන මෙන්න මේ විදියට කර වටේට තියාගෙන ඔයාලට මහ ගන්න තියෙන්නේ. ඉතින් මහුන් ටිප්ස් වීඩියෝ එකක් වෙනම කරලා තියෙනවා. ඒකේ මම බයස් අල්ලන විදියත් ඔයාලට කියලා දීලා තියෙනවා. ඊට අමතරව මම ගවුම් මහද්දී ඒ හැම තැනකදීම වගේ බයස් අල්ලන විදිය වලට වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් අපහැදිලි කෙනෙක් ඉන්නවා නම් ඔයාට පුළුවන් මේ වීඩියෝස් නරඹලා මේ අපහැදිලි තැන් නැවත වතාවක් निराකරණය කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම බයස් එක අල්ල ගන්නවා. අල්ලගෙන ඊට පස්සේ මේ කර වටේටත් මම තැනින් තැනට කට් මාක් දාගන්නවා. ඉතින් අර කොලර් එකේදී වගේම කර වටේටත් මේ විදිහට තැනින් තැන කට් මාක් දාගන්නවා. මේ විදිහට කට් මාක් දාගත්තාම අපේ ඇඳුම රැලිවීමකින් ගුලිවීමකින් තොරව අපිට පහසුවෙන් හරව ගන්න පුළුවන්. ඒ නිසා තමයි මෙන්න මේ විදිහට තැනින් තැන කට් මාක් දාන්නේ. ඊට පස්සේ මම මේක මෙන්න මේ විදියට හොඳ පිට පැත්තට අරගෙන නැවත වතාවක් උඩින් මහ ගන්නවා. මෙන්න මේ විදිහට අපේ ඇතුල් පැත්තේ තිබුණු බයස් පටිය උඩ පැත්තට අරගෙන මෙන්න මේ විදියට මම මහ ගන්නවා. ඉතින් ඔයා කැමති ආකාරයකට ඔයාගේ කර ෆිනිෂ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට මම කර වටේට මහ ගන්නවා. ඉතින් මං හිතනවා හරියම පැහැදිලි ඔයාලට තේරෙන්නේ නැති කොහොමද අපි බේබි කොලර් එකක් මහ ගන්න කියලා. ඉතින් මං හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා මොනාම හරි අපහැදිලි තැනක් තිබ්බොත් කමෙන්ට් එකක් දාලා අහන්න. එහෙම නැත්නම් වීඩියෝ එක නැවත වතාවක් නරඹන්න. වීඩියෝ එකේ සමහර තැන් මම වේගවත් කරලා යවන්නේ. වීඩියෝ එක ගොඩාක් දික් වුණාම ඔයාලට බලන් ඉන්න කම්මැලි. ඒ වගේම ඔයාලට වැය වෙන ඩේටා ප්‍රමාණයත් වැඩි. ඒ නිසා තමයි සමහර තැන් මම වේගවත් කරලා යවුවේ. බලන්නකෝ හරිම ලස්සනට පැහැදිලිව තියෙනවා. හරිම ලස්සනයි. බේබි කොලර් එකක් දාලා පොඩි ළමයින්ට ඇඳුමක් මැහුවාම ඉතින් මං හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙයි කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තවත් අලුත් වීඩියෝ එකක ඉක්මනටම හමු වෙමු. ගොඩාක් ස්තුතියි ඔයාලා හැමෝටම.